Excuse me. ආ ඔව් සර්. මේ මෙතනද අර ඇඳුම් වලට ඔෆර් දෙනවා කියලා දාලා තිබ්බේ? ආ ඔව් සර්. සර් ඇවිල්ලා තියෙන්නේ හරිම තැනට. ජෙන්ට්ස් කොහෙද තියෙන්නේ? ජෙන්ට්ස් තියෙන්නේ එහා පැත්තේ සර්. සර් ගිහලා බලන්න. ආ හරි. මේක කීයද? ආ සර් ඕක 150යි. ආ? ඕක 150යි. ආ හරි හරි හරි. හරි මම නිකන් බැලුවා විතරයි. අම්මට සිරි මේක නම් ලස්සනයි වගේ. ආ සර් ඕක 200යි. ආ? ඔව් ඕක 200යි. ආ හරි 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 මල්ලියන් මල්ලියන් මං බලන්න. කවුරුත් කියන්න. සර් ඕක 300යි. ආ? 300යි සර්. මොන මගුලක්ද බං කරන්නේ? ආපු වෙලේ ඉඳන් මාව බය කර කර මගේ වැඩේ කර කර ඉන්නේ නැතුව ගිහිල්ලා කස්ටමර් කෙනෙක්ව බලහංකෝ. ආපු වෙලේ ඉඳන් මගේ වැඩේ කරගෙන. පොඩ්ඩක් මං කතා කරන්න ඕනොත්. මගුල. සර් ඕක ගත්තොත් 50% ඔෆ් එකක් තියෙනවා. මොකද්ද? නෑ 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 සර්. මගුලක්ද මන්ද? ආපු වෙලේ ඉඳන් මගේ වැඩේ කර කර ඉන්නවා. මනම් පොඩ පොඩි වගේ නේ. සයිස් එක කීයද? ආ සර් මේක try කරලා බලන්න. මේක සර් ඇති වෙයි. තොට මොන.